ඉතින් ඇස් දෙකෙන් දැක්ක වගේම නොදැක්ක මගේ ආදරණීයම 2025. ඔයාලත් එක්ක ගෙවුණු හරි අපූරු ලස්සන දවස්වල අවසානය. පුරා දෑ වසරකුත් ඔබත් මමත් හමු වුණ, හැබැයි ආයේ කවදාවත් එන්නේ නැති අමතක නොවන ලස්සනම දවස්වල අවසානය. ඉතින් මේ අවසාන හමුවීම ලස්සනම අවසානයකින් අවසන් කරන්නට ඔබට බාරයි මගේ දරුවනේ. මේ මගේ හෘදයාංගම සුබ පැතුම. දිනක මා පසුපස එන්නට නොව මා පසු කර යන. ඉතින් පුතේ ඔයාලා හැමෝටම ජය. මා ඉතින් යන්න යනවා මට යන්න අවසරයි මට අරන් යන්න ඇත්තේ ඒ මතකය විතරයි.